ඉබ්බන්කටුව පූර්ව ඓතිහාසික මහා ශිලා සුසාන භූමිය. දඹුල්ල නගරයට ආසන්නයේ පිහිටා ඇති ක්‍රිස්තු පූර්ව 600 වැනි වසරට අයත් මේ මහා සුසාන භූමියෙන් බරණි තුල තැන්පත් කළ මියගිය පුද්ගලයන්ගේ දියුණු ශිෂ්ටාචාරයක ඉතිහාසයට හමු වෙනවා. බරණි තුල ඔවුන් පාවිච්චි කළ ආභරණ ආදිය තැන්පත් කර තිබීමෙන් පෙනී යනවා ක්‍රිස්තු පූර්ව 600 වැනි වසරේදීත් මේ රටේ දියුණු සමාජයක් පැවති බව. ඒට කදිම උදාහරණයක් මේ ඉබ්බන්කටුව මහා ශිලා සුසානය. කරන්න ඕනේ. අපි මෙන්න මේ හැඩයට තමයි ගොඩක් බරණිය කියලා. බරණිය හැඩය අපිට මේ පොම්පරිප් වලින් අපිට මේ වගේ විශාල බරණිය හම්බුනා. ඒවා තුල තමයි අපි බෝන්ස් කියන ඒවා තැම්පත් කරලා තියෙන්නේ. එතකොට අපිට විශාල වශයෙන් හම්බෙන්නේ මේ වගේ දේවල් තමයි මෙතනින්. මොකද අලු තැම්පත් කිරීමේදී අනිවාර්යෙන් මේ බරණිය කියන එක තමයි අවුන් යොදාගෙන තියෙන්නේ. ඊට අමතරව ඔවුන්ගේ ආභරණ වගේ දේවල් තැම්පත් කරන්න කුඩා කුඩා මේ වගේ වාදන භාවිත කරනවා. ඊට අමතරව පාත්‍රා වගේ අපිට හම්බෙනවා. පාත්‍රා වගේ තියෙන ඒවා මේ වගේ කොටස් අපිට හම්බෙනවා. ඒ ඔවුන් භාවිත කරපු වාදන. විශ්වාස කරන්නේ ඔවුන් පාවිච්චි කරපු අපි පිරමීඩ් වල කතා කරන්නේ මමී කරණයත් එක්කන් අපිට හම්බෙනවානේ ඔවුන් භාවිත කරපු ආභරණ. ඒ වගේ සෑම භාණ්ඩයක්ම හම්බෙනවා. එතකොට ඒ වගේ ක්‍රියාවලියක් තමයි මෙතන සිදු වෙන්නේ. මොකද ඔවුන් මිය ගියාට පස්සේ ඔවුන්ගේ වටිනා කියන දේවල් තමයි මේවා. ඔවුන් තමන්ගේ ජීවිතේම පාවිච්චි කරපු දේවල් තමයි මේ වාදනේ කියන්නේ. ඒ කියන්නේ එක බුද්ධලයට වෙන්නුන වාදනය. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන්ම වතුර දීපු එක සහ කෑම කාපු එක තියෙන වාදනේ තමයි ඔවුන් දැන්පත් කරන්නේ. ඊට අමතරව ඔවුන් භාවිත කරපු ආභරණ තියෙන ඒවා